ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ ආදරණීය නංගිලා මල්ලා හැමෝම. ඉතින් මීට වසර දෙකකට ප්‍රථම PassMe පුද්ගලික සමාගම විසින් හඳුන්වා දුන්න PassMe app එකේ සිදුවන විශාලතම යාවත්කාලීන වීම එහෙම නැත්නම් විශාලතම අප්ඩේට් එක මේ දිනවල සිද්ධ වෙමින් පවතිනවා. ඉතින් KV රෝෂන් YouTube නාලිකාව subscribers ලක්ෂය සීමාව ඉක්මවා යාමත් එක්ක අපි PassMe පුද්ගලික සමාගම විදියට තීරණය කරා මේ එක්ස්පීරියන්ස් එක ඉතාමත් ඉක්මනටම ශ්‍රී ලාංකේය ආදරණීය දූ දරුවන් වෙත ලබා දිය යුතුයි කියලා. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් විදියට තමයි අද වීඩියෝ එක ඔබත් සමග බෙදා හදාගන්නේ. ඉතින් මේ PassMe app එක මේ මොහොත වෙන විට Huawei app gallery එක වගේම Play Store එක හරහා ඔබට download කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔස්සේ මම කියනවා කලින් අපි භාවිතා කරපු PassMe app එක සහ අලුත් app එකේ තියෙන වෙනස්කම්, ඒ වගේම අලුත් app එකේ තියෙන features මොනවද සහ KV රෝෂන් YouTube නාලිකාව subscribers ලක්ෂයේ සීමාව ඉක්මවා යාමත් එක්ක PassMe පුද්ගලික සමාගමෙන් ඔබට ලබා දෙන්න වූ ත්‍යාග මොනවද යන්න මම මේ වීඩියෝ එක ඔස්සේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි කලින් භාවිතා කරපු PassMe app එකට සාපේක්ෂව වෙනස්කම් රසක් සහිතව තමයි අලුත්ම PassMe app එක ඔබ හමුවට ලැබෙන්නේ. ඉතින් අපි දන්නවා කලින් භාවිතා කරපු app එක 100%ක්ම online. ඒ කියන්නේ ඔබ paper එකක් download කරන වාරයක් පාසා ඔබෙන් data වැයවීමක් සිද්ධ වෙනවා. ඒ වගේම ඔබේ දුරකථනයේ අන්තර්ජාලයට සම්බන්ධ වී තිබීම අත්‍යවශ්‍ය වෙනවා. ඒකේ තියෙන papers නැරඹීම සඳහා. ඒ විතරක් නෙවෙයි, ඒ app එක ලියාපදිංචි වීම සිද්ධ කිරීමක් අත්‍යවශ්‍ය වෙලා තිබුණා එක්තරා සුවිශේෂී SIM එකකින්. ඒ සියල්ල මේ වෙද්දී අවසන් වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, ඒ සඳහා ඔබට මුදලකුත් ගෙවීමට සිද්ධ වුණා කලින් PassMe app එකේ. ඉතින් මේ කියන කරුණු කාරණා සියල්ලම අවසන් කරමින් මේ මොහොතේ අපි ලබා දී ඇති PassMe app එක කිසිදු මුදලක් අය නොවන තත්වයට, ඒ කියන්නේ 100%ක්ම free ඔබට Huawei app gallery එකකින් වගේම Play Store එකෙන් download කර ගැනීම හැකියාවක් තියෙනවා. ඒ විතරක් නෙවෙයි, ඔබ මේ app එක භාවිතා කරලා ඔබ paper එකක් download කරාට පස්සේ ඒ paper එක ඔබට අවශ්‍ය ඕනම වෙලාවකදී භාවිතා කරන්න පුළුවන් විදියට offline app එකක් විදියට තමයි PassMe app එක අපි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒක ගොඩක් හොඳ feature එකක් සාමාන්‍ය පෙළ විභාගය සඳහා පෙනී සිටින ඔබට. හේතුව තමයි ඔබට data on කිරීමකින් තොරව ඔබ එකපාරක් download කරලා තියෙන papers නැවත නැවත බලලා ඉගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් PassMe app එක සම්බන්ධව ප්‍රථම වතාවට දැනුවත් වෙන කෙනෙක් නම් මම මුලින්ම කියන්නම් PassMe app එකේ ප්‍රධානම අරමුණ මොකක්ද කියලා. සාමාන්‍ය පෙළ විභාගයේ වෙනුවෙන්ම ફોකස් කරපු app එකක් වෙන PassMe app එක ඔබට පුළුවන් සිංහල මාධ්‍යයෙන් වගේම ඉංග්‍රීසි මාධ්‍ය ඔස්සේ තොරතුරු ලබා ගන්න. ඉතින් මේ මොනවද තොරතුරු කියලා අපි කතා කරොත් 10 ශ්‍රේණි සහ 11 ශ්‍රේණියේ එක් වාර විභාගයන් වලට අදාළව ඊටමත් පැහැදිලිව කාණ්ඩගත කරපු ආදර්ශ ප්‍රශ්න පත්‍ර පිළිතුරු සහිතව ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම 10 සහ 11 ශ්‍රේණි වලට අදාළ පෙළපොත් මේ app එක ඔස්සේම ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර මේ app එක ඔස්සේම ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔබ දකින මොහොතේ සාමාන්‍ය පෙළ ප්‍රධාන විෂයන් සියල්ලටම අදාළ ආදර්ශ ප්‍රශ්න පත්‍ර එක් වාරයන් වලටත් අදාළව කාණ්ඩගත කරලා ඒ වගේම පෙළපොත් සහ පසුගිය විභාග ප්‍රශ්නත් මේ app එකට ඇතුළත් කරලා තියෙනවා. ඉතින් ඊළඟ අප්ඩේට් එක ඔස්සේ අපි ඔබට ලබා දීමට නියමිතව තිබෙන්නේ එක් කාණ්ඩ විෂයන් වලට අදාළව පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර ඒ වගේම ආදර්ශ ප්‍රශ්න පත්‍ර සහ පෙළපොත් කියන දේවල්. ඉතින් මේ app එක සිංහල මාධ්‍ය කෙනෙක්ටත් ඉංග්‍රීසි මීඩියම් කරන කෙනෙක්ටත් එකසේම අපි නිර්මාණය කරලා තියෙන නිසා ඔබට දැන් ලංකාවේ ඕනම ස්ථානයක සිට මේ app එක ඇතුලේ ඔබ භාවිතා කරන භාෂාවෙන් ඔබට අවශ්‍ය තොරතුරු දැනුම ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ app එක මිලියනයක් තරම් වටින app එකක් කියලා අපි හඳුන්වන්නේ එකම තැනක ඔබට අවශ්‍ය සියලුම තොරතුරු අතේ දුරින් තියෙන නිසා. ඉතින් මේ app එකේ තවත් features කිහිපයක්ම ඇතුළත් කරලා තියෙනවා. උදාහරණයක් විදිහට QR code scanner පහසුකම් අපි මේ app එක ඇතුළත් කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, දවසේ සුවිශේෂී ප්‍රශ්න නමින් අලුත්ම feature එකක් අපි PassMe app එකට ඇතුළත් කරලා තියෙනවා. ඒ ඔස්සේ ඔබට පුළුවන් සෑම දිනකම රාත්‍රී 8 සිට 8:30 දක්වා වූ පැය භාගය ඇතුළත අපි PassMe app එකට ඇතුළත් කරන්නා වූ ප්‍රශ්නයට නිවැරදි පිළිතුරු ලබා දෙන්න. ඒ ප්‍රශ්නට අදාළ නිවැරදි පිළිතුරු ලබා දෙන සියලුම දෙනාගේ නම සහ පාසලේ නම පැය 24ක් පුරාවටම PassMe app එක ඇතුළෙම මුළු ලෝකේ ඕනම කෙනෙක්ට බලා ගන්න පුළුවන් විදියට අපි app එක ඇතුළෙම නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් හොඳ feature එකක් වෙනවා. මොකද දවසේ ප්‍රශ්නේ නමින් අපි ලබා දෙන්නා වූ ප්‍රශ්නය දවසින් දවස එක් විෂයන් වලට අනුකූලව යන නිසා ඔබට ඒ app එක ඔස්සේ දවසේ ජයග්‍රාහකයා බවට පත් වෙලා තමන්ගේ පාසලේ නම සහ තමන්ගේ නම සියලුම දෙනාට ප්‍රදර්ශනය කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකම තමයි PassMe පුද්ගලික සමාගම අවස්ථාවක් කරගත්තේ ඔබව ජයග්‍රාහකයෙක් බවට පත් කරලා ත්‍යාග ප්‍රදානය කරන්න. ඉතින්
පෙබරවාරි 12, 13, 14 යන දින ත්‍රිත්වයේ අපි රාත්‍රී 8ට ලබා දෙන්නා වූ දවසේ සුවිශේෂී ප්‍රශ්නයට පිළිතුරු ලබා දෙන්නා වූ මුල්ම 5 දිනාට, ඒ කියන්නේ 12 වෙනි දවසේ සහ 13 වෙනි දවසේ සහ 14 වෙනි දවසේ ආදී වශයෙන් සිසුන් 15 දිනාටම මාසය පුරාවටම අන්තර්ජාලය ඔස්සේ ඉගෙන ගැනීමට අවශ්‍ය unlimited Zoom සහ YouTube හරහා ඉගෙන ගැනීමට unlimited experience එකක් මාසයක් පුරාවටම ලබා දීමට PassMe පුද්ගලික සමාගම සැදී පැහැදී සිටිනවා. ඉතින් ඒක නිසා පෙබරවාරි 12, 13, 14 යන දින ත්‍රිත්වයේ එක දිගටම ඔබට පුළුවන් රාත්‍රී 8ට PassMe app එකට එන්න. ඔබට ඒ වෙලාව අමතක වුණොත් කිසිම ගැටලුවක් නැහැ. සෑම දිනකම රාත්‍රී 8ට ඔබට notification එකක් විදිහට බලා ගන්න පුළුවන් PassMe app එකේ සුවිශේෂී දවසේ ප්‍රශ්නයට ඔබට මුහුණ දිය හැක යන notification. ඉතින් ඒ ඔස්සේ ඔබට පුළුවන් අමතක වුණත් රාත්‍රී 8ට PassMe app එකට ඇවිල්ලා ඒ දවසේ සුවිශේෂී ප්‍රශ්නයට මුහුණ දීලා ජයග්‍රාහකයෙක් වෙලා ජයග්‍රාහී ත්‍යාග ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් දැන් අපි බලමු PassMe app එක download කරගත්තට පස්සේ ඒක ඇතුළේ තියෙන features මොන විදිහටද අපි පාවිච්චි කරන්න කියලා. ඉතින් මුලින්ම PassMe app එක මේ විදිහට අපිට open කරගන්න පුළුවන්. app එක open කරගත්තට පස්සේ app එක සඳහා ඔබ මුලින්ම සම්බන්ධ වෙන අවස්ථාවේදී ඔබේ නම සහ පාසල ඇතුළත් කර යුතු වෙනවා. මොකද ඔබ දවසේ ජයග්‍රාහකයෙක් බවට පත් වූ සැනින් එසැනින් ඔබ ඒ ඇතුළත් කරපු තොරතුරු තමයි app එක හරහාම පැය 24ක් පුරාවටම නිරූපණය කරන්නේ. ඉතින් ඒක නිසා ඔබේ නම සහ පාසල නිවැරදිව ඇතුළත් කරන්න වග බලා ගන්න. මම මේ විදිහට මගේ නම ඇතුළත් කරගන්නවා. ඔබට පුළුවන් ඔබේ නම සහ ඔබේ පාසල ඇතුළත් කරන්න. ඇතුළත් කරලා log වෙන්න පුළුවන්. ඇතුළත් වුණාට පස්සේ ඔබට බලා ගන්න පුළුවන් welcome to PassMe කියලා. ඊටමත් ලස්සන ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. ඉතින් ඒ ඔස්සේ ඔබට ප්‍රධාන කාණ්ඩ දෙකක් තියෙනවා බලා ගන්න පුළුවන්. බටන් දෙකක් ඔස්සේ සිංහල මාධ්‍ය සහ ඉංග්‍රීසි මීඩියම් කියලා. ඉතින් මම මේ දෙක ඇතුළට යන්න කලින් පහළ තියෙන ෆීචර්ස් සරලව කියන්නම්. මුලින්ම තියෙන home icon එක, දෙවෙනියට තියෙනවා දවසේ සුවිශේෂී ප්‍රශ්න. ඉතින් මම ඒක අන්තිමට කතා කරන්න යනවා. ඊළඟට තියෙන QR code scanning පහසුකම. අවසානට තියෙනවා PassMe අධ්‍යාපන ආයතනයේ සම්බන්ධ කරුණු කාරණා. ඒ ඔස්සේ PassMe අධ්‍යාපන ආයතනයේ ලබා දෙන පොත් සහ DVDs වගේම සහ සාමාන්‍ය පෙළ විභාගයේ අවසානයේ තියෙන courses වගේ දේවල් පිළිබඳ තොරතුරු ඔබට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා මේ ඔස්සේ. ඊළඟට මම දැන් යන්නම් සිංහල මාධ්‍ය ඔස්සේ අපට තියෙන විෂයන් මොනවාද කියලා බලන්න. ඉතින් මේ විදිහට ගියාට පස්සේ අපට බලා ගන්න පුළුවන් සාමාන්‍ය පෙළ ප්‍රධාන විෂයන් සහ කාණ්ඩ විෂයන් තියෙනවා. සාමාන්‍ය පෙළ ප්‍රධාන විෂයන් 9ක් තියෙනවා. සියලුම ආගම් සහිතව සහ පළමු විෂය කාණ්ඩයේ, දෙවන විෂය කාණ්ඩයේ සහ තුන්වෙනි විෂය කාණ්ඩයේ විදිහට කාණ්ඩ විෂයන් 3කට වෙන් කරලා තියෙනවා. ඉතින් මේ කාණ්ඩ විෂයන් වලට අදාළ papers ඊළඟ අප්ඩේට් එකේදී අපට ඔබත් සමග බෙදා හදා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම උදාහරණයක් විදිහට ගණිතය විෂයට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඊටමත් පැහැදිලිව වෙන් කරලා තියෙනවා 10 ශ්‍රේණිය සහ 11 ශ්‍රේණිය ආදර්ශ ප්‍රශ්න පත්‍ර. ඒ යටතේ 10 ශ්‍රේණිය පළමු වර, දෙවෙනි වර, තුන්වෙනි වාරය, ඒ වගේම 11 ශ්‍රේණිය පළමු වර, දෙවෙනි වර, තුන්වෙනි වාර ආදී වශයෙන් ඊටමත් පැහැදිලිව වෙන් කරපු ආදර්ශ ප්‍රශ්න පත්‍ර තියෙන බලා ගන්න පුළුවන්. ඒ වගේම පෙළ පොත 10 සහ 11 ශ්‍රේණිය සහ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර පිළිවෙලට ඔබට මේ app එක හරහා ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් උදාහරණයක් විදිහට මම 10 ශ්‍රේණියේ දෙවෙනි වාරයට ගියාට පස්සේ ඔබට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ආදර්ශ ප්‍රශ්න ලිස්ට් එකක් ඔබට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. උදාහරණයක් විදිහට මම ආදර්ශ ප්‍රශ්න පත්‍ර 1 ක්ලික් කරාට පස්සේ තමයි පුංචි කාලයක් ඇතුළත ඩවුන්ලෝඩ් වෙලා මේ විදිහට ඔබට ප්‍රශ්න පත්‍රය ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි සිංහල මාධ්‍ය ඔස්සේ සහ ඉංග්‍රීසි මාධ්‍ය ඔස්සේ එක් විෂයන් වලට අදාළ පසුගිය විභාග ප්‍රශ්න, ආදර්ශ ප්‍රශ්න පත්‍ර සහ පෙළ පොත් ලබා ගන්න. ඊළඟට මම යන්නම් මේ app එක ඇතුලේ තියෙන තවත් සුවිශේෂී කාරණයක් පෙන්වන්න. ඉතින් ඒකට අපිට පුළුවන් වම් අත පැත්තේ උඩින්ම තියෙන ඉරි කැලි තුන ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට සයිඩ් බාර් එකක් ඕපන් වෙනවා. මේක ඇතුලේ තියෙන දේවල් මම පැහැදිලිව පිළිවෙලට කියාගෙන යන්න. question of the day කියලා තියෙන දවසේ සුවිශේෂී ප්‍රශ්න. ඉතින් මම ඒකට තව චුට්ටකින් යනවා. දෙවෙනියට තියෙනවා මෙතනින් ඔබට QR code scan එක ඕපන් කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට මේ app එකට Play Store එක සහ Huawei app gallery එක හරහා app එකේ තිබෙන දේවල් ඔබට අනිත් අයට බලන්න රේට් කරන්න පුළුවන්. app එකට 5 stars දීලා ඒ වගේම app එක share කරන්න පුළුවන් ඔයාගේ යාළුවන්ට. ඒ වගේම about us බලන්න පුළුවන්. ඊළඟට තියෙනවා report issue කියලා option එකක්. මේ app එකේ ඔබ දකින දේවල් සහ update විය යුතු තැන් සහ ඔබ බලාපොරොත්තු වෙන දේවල් report issue කියන එක ඔස්සේ අපිත් එක්ක බෙදා ගැනීම හැකියාවක් තියෙනවා. ඊළඟට privacy policy, ඊළඟට අපිව follow කරන්න පුළුවන් මේ social media ඔස්සේ සහ අන්තිමට තියෙනවා storage කියලා clear data කියලා ෆන්ක්ෂන් එකක්. වැදගත්ම ෆන්ක්ෂන් එක ඒ තමයි අපි දන්නවා app එකක් භාවිතා කරලා ටික දවසක් යනකොට මේකේ papers වලින් පිරීලා ඔක්කොම download කරලා තියෙනකොට phone එකේ ඉඩ ගොඩක් මේ app එකට යන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවට අපි ගොඩක් පුරුදු වෙලා ඉන්නේ app එක සම්පූර්ණයෙන්ම uninstall කරලා දාන්න. ඉතින් uninstall කරලා දැමීම මෙතනින් ඉදිරියට අවශ්‍ය නැහැ PassMe app එකට. මොකද මේ clear data කියන ෆන්ක්ෂන් එක භාවිතා කරලා ඔබට පුළුවන් මේ app එක ඔස්සේ ඔබ මේ වෙද්දී download කරලා තියෙන සියලුම ප්‍රශ්න පත්‍ර ක්ලික් දෙකකින්
සම්පූර්ණයෙන්ම ඉවත් කිරීමේ හැකියාවක් තියෙනවා. එතනින් පස්සේ ඔබට නැවතත් PassMe app එක භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. ඔබ PassMe app එකට අලුතින්ම ආපු සමාජිකයෙක් විදියට. ඉතින් clear data කියන ෆන්ක්ෂන් එක ඔස්සේ ඔබට මෙතනින් ඉස්සරහට PassMe app එක ඇතුලේ තියෙන papers නිසා ඔබේ ෆෝන් එකේ සිද්ධ වෙන ස්ටෝරේජ් අඩුවීම එහෙම නැත්නම් ඉඩ මදි වීමේ ප්‍රශ්නයට ගැටලුවක් වෙන්නේ නැහැ. තවදුරටත් මේ clear data කියන ෆන්ක්ෂන් එක ඔස්සේ ඔබට පුළුවන් app එක uninstall කිරීමකින් තොරව ඔබට මේ papers විතරක් ඉවත් කරලා ඔබේ ඉඩ හදා ගැනීම අවශ්‍යතාවයක් වුණොත් ඒක ඔබට ඒ ඔස්සේ අපි අවස්ථාව වෙන් කරලා දීලා තියෙනවා. හොඳයි දැන් අපි හැමෝම බලාපොරොත්තුෙන් හිටපු PassMe පුද්ගලික සමාගමෙන් ලබා දෙන්නා වූ ත්‍යාග ලබා දෙන ජයග්‍රාහකෙක් බවට පත් වෙන්නේ කොහොමද කියන කාරණේ මම ඔයාලත් එක්ක බෙදා ගන්න සූදානම් වෙනවා. ඉතින් මම ඒ සඳහා හෝම් පේජ් එකට අවිලා දෙවෙනි බටන් එක ප්‍රෙස් කරනවා දවසේ සුවිශේෂී ප්‍රශ්න. ඉතින් ඔබට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි ඒ සඳහා අවශ්‍ය පේජ් එක ඕපන් වෙන්නේ. ස්ටාර්ට් කියලා බටන් එකක් තියෙනවා. තාම ස්ටාර්ට් කරන්නේ නැහැ. මම යනවා පොඩ්ඩක් පහළට. ඉතින් අපිට බලා ගන්න පුළුවන් ගත වූ දිනේ ජයග්‍රාහකයෝ ලිස්ට් එකක් මේ විදිහට ඉන්නවා. ඒ අතරින් පළවෙනි 5 දිනක් තරු 3ක් සහිතව ඉන්නවා. ඉතින් අය තනි තරුවක් සහිතව තමන්ගේ නම සහ පාසලේ නම ඇතුළත් කරලා ජයග්‍රහණය කරලා තියෙනවා PassMe දවසේ සුවිශේෂී ප්‍රශ්නෙට ගත වූ දිනේ. ඉතින් මේ විදිහට ඔබට පුළුවන් මේ ප්‍රශ්න නිවැරදි පිළිතුරු ලබා දීලා සෑම දිනකම මේ PassMe app එක ඔස්සේ ලබා දෙන දවසේ සුවිශේෂී ප්‍රශ්නෙට ජයග්‍රාහකයෙක් වෙලා තමන්ගේ නම සහ පාසල මුළු ලෝකවාසී සියලු දෙනාට මේ app එක හරහා පෙන්වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ප්‍රශ්නෙට මුහුණ දීමට හැකියාවක් තියෙන්නේ රාත්‍රී 8 සිට 8:30 දක්වා විතරයි. ඉතින් දැන් වෙලාව රාත්‍රී 8 පසුවී විනාඩි 8යි. මම දැන් ස්ටාර්ට් කරනවා දවසේ සුවිශේෂී ප්‍රශ්නය සඳහා. ඉතින් මේ විදිහට ඔබට බලා ගන්න පුළුවන් දවසේ සුවිශේෂී ප්‍රශ්නය සහ පිළිතුරු 4ක්. ඉතින් ඔබ කරන්න ඕන මේ ප්‍රශ්නය කියවලා ඒ ප්‍රශ්නට දාලා නිවැරදි පිළිතුරු තෝරාගත් වහාම එසැනින් ඔබේ ඇඟිල්ල භාවිතා කරලා ඔබ තෝරාගත් පිළිතුර වමේ සිට දකුණට වේගෙන් අදින්න ඕන. එහෙම ඇද්දොත් විතරයි ඒ ප්‍රශ්නට දාලා නිවැරදි පිළිතුරු ඉතාමත් ඉක්මනටම මේ PassMe app එක ඇතුළට ඔබේ දත්තය ලැබෙන්නේ. ඉතින් ඔබ කළ යුතු වන්නේ මේක වමේ සිට දකුණට අදින්න ඕනේ. ඉතින් මම මේක කරලා පෙන්නන්න. මේ ආකාරයට ඔබ වමේ සිට දකුණට මෙන්න මේ ආකාරයට ඔබට බලා ගන්න පුළුවන් කොළ පාටෙන් හරි ලකුණක් වැටෙනවා. ඉතින් මේ කොළ පාටෙන් හරි ලකුණක් වැටුණා කියලා කියන්නේ ඔබ ඔබේ පිළිතුර මේ වෙද්දී app එකට ඇතුළත් කරලා අවසන්. ඉතින් ඒ අනුව ඔබට බලා ගන්න පුළුවන් 8:30 පසු වෙලා විනාඩි කිහිපයකින් පස්සේ ඔබට නොටිෆිකේෂන් එකක් ලැබෙයි. දවසේ සුවිශේෂී ප්‍රශ්න ජයග්‍රාහකයෝ එළි දක්වා ඇත කියලා. ඉතින් ඒ ඔස්සේ ඔබට නැවත වතාවක් PassMe app එකට ඇවිල්ලා බලන්න පුළුවන් ඔබේ නමත් මේ ගතෝ දිනේ ජයග්‍රාහකයෝ ලිස්ට් එකේ ඔබේ නමත් ඔබේ පාසල නමත් තියෙනවද කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔබට පුළුවන් පෙබරවාරි 12, 13 සහ 14 යන දින ත්‍රිත්වයේදීම මේ තරඟය සඳහා මුහුණ දෙන්න. ඉතින් මේ තරඟය සඳහා මුහුණ දීලා ජයග්‍රාහකයෙක් වෙන්නත් ඔබට හැකියාවක් තියෙනවා. ඉතින් පෙබරවාරි 12, 13, 14 යන දින තුනෙන් පස්සේ රාත්‍රී 8ට අපි ලබා දෙන්නා වූ දවසේ සුවිශේෂී ප්‍රශ්නෙට ඔබට පුළුවන් නම් සෑම දිනකම ජයග්‍රාහකයෙක් වෙන්න. ඔබට පුළුවන් මාසයක් අවසානයේ අපි සමීක්ෂණයක් කරලා අපි ලබා ගන්නවා වැඩිම වාර ගණනක් තමන්ගේ නම සහ පාසලේ නම app එකට ඇතුළත් කරපු 5 දිනකට unlimited Zoom සහ unlimited YouTube experience එක මාසයක් පුරාවටම නොමිලේ ලබා දෙන්න. ඉතින් ඒ ඔස්සේ ඔබට පුළුවන් අධ්‍යාපන කටයුතු සාර්ථක කරගන්න PassMe app එකෙන් අපි ලබා දෙන දැනුම් සම්භාරයට අමතරව. ඉතින් ඒක නිසා සෑම දවසකම උත්සාහ කරන්න රාත්‍රී 8ට සම්බන්ධ වෙන්න PassMe app එකට. ඔය ඔස්සේ ඔබට පුළුවන් දවසේ සුවිශේෂී ප්‍රශ්නට මුහුණ දීලා ජයග්‍රාහකයෙක් වෙන්න. මේ දින ත්‍රිත්වයේ විශේෂයෙන්ම ජයග්‍රාහකයෝ 15 දෙනෙක් අපි තෝරන. ඉතින් පසුව සෑම මාසයකම අන්තිම දවසේ ජයග්‍රාහකයෝ 5 දෙනෙක් අපි තෝරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක නිසා ඔබට පුළුවන් මේ ආකාරයට PassMe app එක පාවිච්චි කරන්න. ඉතින් PassMe app එකේ දවසේ සුවිශේෂී ප්‍රශ්න නිර්මාණය වෙන්නේ මොන විෂයෙන්ද කියන කාරණේ ඔබට බලා ගන්න පුළුවන්. PassMe app එකේ උඩ තියෙන මෙන්න මෙතන icon එක. මේක ක්ලික් කරාට පස්සේ ඔබට බලා ගන්න පුළුවන් සතියේ එක් දිනයන් වලට අදාළව මොන විෂයෙන්ද දවසේ සුවිශේෂී ප්‍රශ්න නිර්මාණය වෙන්නේ කියලා. ඉතින් යන ඔබට පුළුවන් දවසේ සුවිශේෂී ප්‍රශ්නයට මුහුණ දීමට ප්‍රථම ඒ සඳහා පෙර සූදානමක් සහිතවම app එකට ඇතුළත් වෙන්න. දවසේ සුවිශේෂී ප්‍රශ්න මුහුණ දීමට හැකියාවක් ලැබෙන්නේ රාත්‍රී 8 සිට 8:30 දක්වා විතරයි. 8ට කලින් සහ 8:30න් පසුව ඔබට මේ start button එක press කරාට පස්සේ ඔබට බලා ගන්න පුළුවන් message එකක් එනවා. ඔබට මේ සඳහා මුහුණ දිය හැක්කේ රාත්‍රී 8 සිට 8:30 දක්වා පමණයි කියලා. ඉතින් ඔබ එක්වරක් නිවැරදි පිළිතුරක් ලබා දුන්නාට පස්සේ ඔබට ඊළඟ දවසේ තමයි දවසේ සුවිශේෂී ප්‍රශ්නට මුහුණ දීමේ හැකියාවක් ලැබෙන්නේ. ඉතින් මම හිතන්නේ මම app එක සම්බන්ධව සියලුම කාරණා ඔබට පැහැදිලි කරලා දුන්නා. දැන් ඔබට තීරණය කරන්න පුළුවන් සාමාන්‍ය පෙළ විශිෂ්ටයක් කරා යන ගමනේ PassMe app එකෙන් ලබා දෙන දායකත්වයේ කොපමණද කියලා. ඉතින් ඒක නිසා ඔබට පුළුවන් දැන් දවසේ සුවිශේෂී ප්‍රශ්නය සඳහා මුහුණ දෙන්න. ඒ වගේම PassMe app එක download කරලා මේ app එක ඇතුලේ තියෙන main functions
සිංහල මාධ්‍ය සහ ඉංග්‍රීසි මාධ්‍ය ඔස්සේ ආදර්ශ විභාග ප්‍රශ්න පත්‍ර, පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර සහ පෙළ පොත් ඉතාමත් පැහැදිලිව වෙන් කරලා තියෙන නිසා ඉතාමත් ලේසින්ම ඔබට මේ ඇප් එක ඔස්සේ භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අද වීඩියෝ එක ඔස්සේ අපි කතා කරේ මොන විදිහටද අපි PassMe ඇප් එක ඩවුන්ලෝඩ් කරන්නේ, පාවිච්චි කරන්නේ සහ දවසේ සුවිශේෂී ප්‍රශ්නට මුහුණ දීලා ජයග්‍රාහකයෙක් බවට පත් වෙන්නේ කොහොමද කියලා. ඉතින් මම හිතන්නේ නංගිලා මල්ලා සූදානම් වෙලා ඉන්නේ PassMe ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න තමන්ගේ දුරකථනයේ ඩවුන්ලෝඩ් කරගන්න බැරි හැමෝටම PassMe වෙබ් ඇප් එක අපි ඉතාමත් නොදුරු අනාගතයේදී ලබා දෙනවා. Android 9.0 වලට වඩා අඩු versions තියෙන හැමෝගෙම ෆෝන් වලට ඇප් එක සපෝට් කරන්න නැති වෙයි. ඉතින් ඒක නිසා ඒ අයට සහ iOS දුරකථන පාවිච්චි කරන හැමෝටම අපි නොදුරු අනාගතයේදී තවත් ඉක්මනට PassMe වෙබ් ඇප් එක ලබා දෙනවා. ඉතින් ඒ ඔස්සේ ඔබට පුළුවන් මේ PassMe ඇප් එකට ඒ devices ඔස්සේ log වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක මතක් කරන ගමන් දවසේ සුවිශේෂී ප්‍රශ්න ජයග්‍රාහකයෙක් බවට තමන්ගේ නම සහ පාසලේ නම ඇතුළත් කරන්න සෑම දිනකම ඔබට හැකියාවක් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරන තමන්ගේ නම පාසලේ නමත් ඇතුළුව ශ්‍රී ලාංකේය ආදරණීය දූ දරුවන්ට ප්‍රදර්ශනය කිරීමට හැකියාවක් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් අද වීඩියෝ එක මෙතනින් සමාප්ත කරනවා. මගේ නංගිලා මල්ලා හැමෝටම ජයග්‍රාහී අනාගතයක් හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.